හෙලෝ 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 යන්නේ සුරාජයට සර්ප්‍රයිස් එකක් දෙන්න. ඇත්තටම යාගේ බර්ත්ඩේ එක වෙලාවක අපිට ඉන්නම් නැහැ. මේ යාට පොඩි කේක් එකක් හපන්න ඕනේ. දැන් අපි ආව දාලා හොරෙන් වෙනම ආවේ. ඉතින් බලමු එයා සර්ප්‍රයිස් එකේ මොකද යන්නේ. එයාද ඉන්නේ සුසුම් රස්තියාදුව ෂූට් එක අතරතුර. ඉතින් අපි ලොකේෂන් එකකට මාරු වෙලා එද්දි තමයි අපි මෙහෙම සුරජය දාලා ආවේ. බලමු අපි දැන් එයා කොයි විදියට මේකට රියැක්ට් කරයිද කියලා. අපි කෑවා ඉතින් මගේ නවත්තලා බැරි වුණා. සුරජයේ සෝරි ඉතින් කපන්න ඒ වගේම එයාව සර්ප්‍රයිස් කරන්න. ඉතින් ඒ විදිහට වැඩේ අපි ප්ලෑන් කරේ. මොකද අපි ඉන්නේ සුසුම් රස්තියාද ෂූටිං අතරතුර මං ඉස්සලක් කිව්වේ. ඉතින් ෂූට් එකක් යන අතරතුරේදී මේ වගේ දේවල් කරන්න ටිකක් අමාරුයි. මොකද හැමෝම කාර්ය බහුලයි. ඉතින් කොහොම හරි අපිට ඔක්කොටම එකතු වෙලා මේ විදිහට අයියාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න හම්බුණා පුංචියට. සුරජයට ආයිත් හැපි බර්ත්ඩේ කියලා කියන ගමන් වීඩියෝ එක ඉවර කරනවා. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. බයි.